හෙළ බස් උදානය 2026. අපේ බස, අපේ කලාව, අපේ සංස්කෘතිය, අපේ අභිමානය. මොනවද කරන්නේ? මම චිත්‍රයක් අඳිනවා. මොනවද? හෙළ බස් උදානයට. මටත් අඳින්න පුළුවන්ද? බෑ. අම්මා! නෑ නෑ මං බොරු කිව්වේ. ඔයගොල්ලන් ඔක්කොම අරන් පුළුවන් හෙළ බස් උදානයට චිත්‍ර අඳින්න. මල්ලි එන්න මං බොරු කිව්වේ. ඔයාට චිත්‍ර අඳින්න පුළුවන්. අපේ හෙළ බස සමරමින් ගීතයෙන්, නර්තනයෙන්, සාහිත්‍යයෙන්, කලාවෙන් අභිමානයෙන් එක්වන්න විශේෂ චිත්‍ර තරගාවලියක්ද සමගින් එකම වේදිකාවක හෙළ බස් උදානය 2026. හෙළ බස රැකගමු, කලාව අගයමු, අභිමානයෙන් ඉදිරියට ගෙන යමු. හෙළ බසට, හෙළ කලාවට, හෙළ සංස්කෘතියට ආදරය කරන ඔබ සැමට ආරාධනා.